සුබම සුබ දවසක් වේවා. කප්රුග ලොතරැයිය 2026 අප්‍රේල් මස 20 වන සඳුදා දිනුම් වාරය 2315 කප්රුග ලොතරැයි ප්‍රතිඵල දැන් ඔබට තිරයේ දිස්වනවා ඇත. නව අවුරුද්දේ ජයග්‍රාහී පළමු අංකය අංක 5, දෙවන අංකය අංක 49, තුන්වන අංකය අංක 66, හතරවන අංකය අංක 69, ඉංග්‍රීසි අක්ෂරය P, bonus අංකය අංක 8. හොඳයි, අදට නියමිත ලොතරැයි ප්‍රතිඵල අවසానයි. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හෙට දිනේ ඔබ හමු වන තෙක් ඔබට වාසනාවන්ත දවසක් වේවා. ජයග්‍රහණයෙන් බිහිවන සුබම සුබ දවසක් උදා වේවා.